සල්ලි හම්බ කරලත් වැඩක් නෑලු. කොහොම ගේම් ගැහුවත් වැඩක් නෑලු. යා මොකුත් වැඩක් නෑලු රෑට මේව කරලා බං. නෑ මැරෙන ඒක වෙනයිලු මේක වෙනයිලු අනේ මන්ද බං. අයියේ. මේ මගේ මට නම් හොඳටම කේස් ආ. Promise that you'll catch me. Promise that you'll catch me. Promise that you'll catch me. ඔබ ෆෝන් එක තියෙනවද? අපේ මල්ලි මගේ ෆෝන් එක යූස් කරන්නේ. ඔබට කේස් නේද? මටත් කේස් තමයි තාත්තා බං ගෙදර කේස් බං. ගම් වල සිටින්න බෑ බෑ වෙන වෙනම අහලා තියෙනවා ගෙදරින්. මූ ගේම් ගහනවද? ලිමිට් නේද බං ටෙඩි මල්ලියා? ඈ? මල්ලිට හොඳටම බැනලා. ඔය ඊයේ පෙරේදා දවස්වල එහෙම ෆයිට් නැතු පළු යන්න බං. ඈ? ඊයේ පෙරේදා දවස් දෙක නම් පළු යන්න ෆයිට් නැති. බැනලා ආන දීලා තියෙන ආයි මට මේ මං ඌවා දැන් මම ආයි ගේම් ගැහුවා නම් ඉතින් රෑට එහෙම මට කියලා තියෙන රෑ 10න් පස්සේ උඹ ගේම් ගැහුවා නම් ඉවරයි. කෙලින්ම ටිප් එක ඔෆ් කරලා බං ගෙදර. ආ? අයියේ කේස් අයියේ. මල්ලිත් එක්ක කේස් මල්ලි නිසා කේස්. මම හිතන්නේ මල්ලි ගහනවනේ බං මාත් එක්ක. උඹට අවුලක් නෑ. මට අවුලක් නෑ වරක් වෙලා නිදාගත්තොත් මැරෙනවලුනේ බං. අදෝ ඒක අපෙත් කියනවා. Go for the මොලේ arm. මට නම් එහෙම පුළුවන් බං. මට ඒ වුණාට කවුරුත් නෑ බං සෙල්ලම් කරන්න. ඒක හින්දා මං නිදා ගන්නවා නමයට ගන්න. සල්ලි හම්බ කරලත් වැඩක් නෑලු. කොහොම ගේම් ගැහුවත් වැඩක් නෑලු. යා මොකුත් වැඩක් නෑලු රෑට මේව කරලා බං. නෑ මැරෙන ඒක වෙනයිලු මේක වෙනයිලු අනේ මන්ද බං. අයියේ. මේ මගේ මට නම් හොඳටම කේස් ආ. මං ගාවත් ස්කොඩ් එකක් ඉන්නවා. අයියෝ මේ බලපන්කො මට ගහපු එක නම්බර් ප්ලේට් කාරේ තරුවා කියලා. තරුවා වරෙන් කොට ගහන්න ඕන. ටෙඩි. වරෙන් කොට ගහන්න තඩි පොටේ බං බං බෝලේ පින් එක තිබුණා. ආ හරි. සි. ඕගොල්ලෝ වැඩ ඉන්නකම් බය වෙන්න එපා. අම්මට මෙතන ඉන්නවා. වරෙන් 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 තරුවා. මොකද මං මැරුණා. කොහෙද ඉන්නේ? මම පින් එක නෑ ඔහෙ වරි දාගන්න එපා ඈ. තනියෙන් ගැහුවා. දරුවා ගහගෙන දරුවා. මම පින් එක නෑ බං. තව එකෙක් ඉන්නවා මෙතන ඩොල්ලේ. ඒක හුඩු වුණා. DKW සන ගැහුව ඔළුවටම. ආ මං මෙහෙන් දානවා. ඉන්නේ මොකද හෙල්ප් කරත් වැඩියෙන් පොයින්ට් අප් වෙනවා බං ගන්නේ. මං පින් එක හදන් එන්නම් බං ඉඳපන්. ලයිව් නවත්තන්න වෙයිද දන්නෙත් නෑ බං. එක්සෑමුත් තියෙනවා හරිද ටෙඩි? ප්‍රසන්ටේෂන් තියෙන 7 වෙනිදා. ෆයිනල් එක්සෑම් තියෙනවා 14 වෙනිදා. මේ සෙම් එකේ. හරි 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 හරි. ආයි සමු ගන්න එනවා කියලා මට හිතෙනවා. නෑ ඉතින් අනිත් දේවල් වල 80ට වඩා තියෙනවා. ඒ නිසා ෆයිනල් වලට ලොකුවට අමාරුවක් වෙන්නේ නෑ. හරි කොහොමත් බං 10 11 මට මොකුත්ම කරන්න බෑ. ප්ලේ එක්ස්පෝ හරිද? ආ මේ ආ ඒකට යන්න ඕනේ නේ. යන්න ඕනේ බං ඉතින්. අනිවාර්යෙන් යන්න ඕන දෙයන්න බෑ ඒක. හොඳටම ගැලවිලා තියෙන්නේ. පාන්දර පාන්දර ලයිව් කරන්න නෑ බං. ඊට පස්සේ නම් 10 වෙද්දි ලයිව් 10 11 වෙද්දි ලයිව් නවත්තනවා. එච්චරයි. PSK එකක් තියෙ වාසිල්. අර අර මොලේ සෛල විනාශ වෙන එක නම් අපෙත් කියනවා බං බර. ඔව් බං මගේ ඔළුවත් එහෙම රිදෙනවා බං දැන් ඒක ඇත්තම කතාව බං නිකන් කියමුකෝ අපි රීජන් ගහනවා කියලා අර ආතල් එකක් තියෙනවා පොඩ්ඩක් රීච් වෙනවා සාමාන්‍ය හොඳට. මම ලල්ල එකක් තියෙනවා බං අපේ කාලේ නාස්ති කරලා ගහලා තේරුමක් නෑ නේද බං ඇත්තම කිව්වොත් බං. දැන් ගේම් එකේ ගේමක් ගහනවා ඇසක් නෙමෙයි නේ ඇත්තම කිව්වොත්. අද උඹ හිතනවා ඒ ලෙවල් පිටිපස්සේ එනිමි. ඒ ලෙවල් කෙලවුණා පස්සේ මං එනිමි ටැග් එක. එම්ම කේස් එකක් වුණේ බං මගේ ඒ ලෙවල් කෙලවෙච්ච එක බං එක්සල් ඉවරයි. ඇයි ඒ? ඒ ලෙවල් මං හොඳට පාස් නෑ. ඒක හොඳට පාස් නෑ තිබුණා පාස් නේ බං. පාස් නෑ. ආ සිරාව. ඔව් යකෝ ඒකනේ බං මෙච්චර ගේම් එක නැවැත්තුවේ බං මගේ ඕ ලෙවල් ශිෂ්‍යත්ව පාස් වෙලා ඕ ලෙවලුත් කොමර්සුයි අරවයි මේ කොමර්ස් වලයි රිලිජන් වල විතරයි C අනිත් ඔක්කොම මේ තියෙනවා බලපන්කෝ. උඹ බයෝනේ කරේ? ඔව්. බයෝ කරලත් බං 15 ට්‍රිප් ගියා. මට නම් රිසල්ට් මට නම් 15 ඕනෙත් නෑ බං. මේ හෙට අනිද්දා ට්‍රිප් ගියොත් මට ප්‍රශ්නයක් නෑ බං දැන් නම්. ගහන එක නවත්තමු බං. මට නම් රිසල්ට් එකකුත් තිබ්බා ඒත් මං රට ගියා බං.. 15 ඕනෙත් නෑ මීට කලින් යම් බං. ඒ මං ගාව එනිමි ඉන්නවා කවුද? හිතන්නේ දොනත් අවුලක් නෑ බං මම නවත්තනවා බින්ට් ගහනවා සා ලයිව් එක දාගෙන ගහන ලොකුට ගහන්න එපා. එහෙම රීජන් එක ෆස්ට් ඩේ විතරක් ගේම ගහන් PC match එක නම් ගහන්න තිබ්බ ඉතින්. මේ ස්කොඩ් එකක් එනවා මේ පැත්තට. AWM ගහන එකෙක් ඉන්නවා ලොල්ලෙක් දෙනෙක් දැන් AWM ගහනවා. ආ AWM කාරයට ගැහුවේ. ආ තව එකෙක් ඉන්නවා. Help me. අරුවා. මොකද්ද ඒ උනේ? බැයි ඕපන් ඉඳගෙන වෙඩි ගහන්නේ. වෙඩි ගැහුවා කියන්කෝ ඉවරයි කියලා හිතලා. තව ඉන්නවද? මාත් නප්පා. ආ හරි හරි. අර කී ඔක්කොම දාලා එයි. මෙතන බහින්න එපා. බල්ට් එක ගාවත් ඉන්නවා බං. එතෙන්ට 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 නෑ, නෑ එතන ඉන්නවා. මෙතන ඉන්නවා කියලා ආවත් කෙලවෙයිද? කන්න එපා එනකන්. එනකන් කන්න එපා. එනකන් නම් කන්න එපා බාසිල් අල්ලන් ආ මේ මෙතන එකෙක් බහිනවා බාසිල් අපිත් එක්ක එකෙක් බහිනවා. ඔහු ගාව බයිසන් එකක්ද දන්නේ නැති. අනේ මන්ද බං. මේ යටින් එනවා. ඌව මරපන්. ඌ යන උන් තව එකෙක් ආවා. උන් තව එකෙක් ආවා. උඹලා පස්සට රේ. උඹලා පස්සට උඹලා පස්සට රේ. හරි හරි මේ පැත්තට මේ පැත්තට මේ පැත්තට එපා. හරි බෝ ඒ උන්ට එකයි, ඔය තුනක් නොක් තුනක් නොක් තුනක් නොක්. හතරවෙනි එක මගේ මොකෝ හතරවෙනි මගේ මොකෝ ලාස්ට් මෑන් ලාස්ට් මෑන් ඌට ගහපන්. ලාස්ට් මෑන් ඌ ලාස්ට් මෑන්. කොහෙද ඉන්නේ? මේ මෙතන තව එකෙක් ආවා. නෑ බා වෙන ස්කොඩ් එකක් ඇවිල්ලා වෙන ස්කොඩ් එකක් ඇවිල්ලා හතරට ගැහුවා බා මම. ඇක්සල් ගනි. ඔව් යට හීල් ඔව් යට හීල් වුණා මේ ගෙදර ගැහුවද? Thanks. නෑ නෑ ගැහුවා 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 මං ගැහුවා මං ගැහුවා. හීලින් ස්කිල් එකට ගැහුවනේ. ආ නෑ මම හීලින් ස්කිල් එක දැම්මා. අඩෝ හතරක් මම හිතුවේ එකම ස්කොඩ් එක කියලා හතරක් හතරක් ආවා. මේ උඩ උඩ කොයින් තියෙනවා ටෙඩි. මෙතන උඩ කොයින් 900ක් තියෙනවා. ඈ? ඔය ඉතින් ෂේ පොඩ්ඩ පොඩ්ඩ ගහමු. මේ AWM දෙකක් තියෙනවා මට ගන් දෙකක් ඒ අනේ මට වදිනවා ඕයි. ඒ ඒ මේ තව කොහෙන්ද ඇවිල්ලා? ඒ නොක් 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 එනවා තරුව ගැහුවා. තරුවලෝ නයිස්. කොහෙද AW දෙකක් තියෙන්නේ ටෙඩි? ගහනවා බං. ටෙඩි AW දෙක කොහෙද තියෙන්නේ? මං මැරිච්ච AWM මේ මේ මෙතන ලූට් බොක්ස් එක බං. මේ මේක උඩ ඉන්නවා ඕයි. තරුව ගහ තරුව ගහ තරුව. උට උට ගහමු උට ගහමු. මේ ඕපන් වෙන්න එපා අර උඩ ඉන්නවා බං. බාසිල් උඹ හිටපු තැන ඉන්නවා. AWM දෙක අරගෙන ගහන් බාසිල්. WM දෙක ඕනේ නෑ. මං ගාවට එන්න ඕනේ මෙතන එකෙක් ආවනේ බං. ගහපන් උඩ ඉඳලා උඩ ඉඳලා උඩ ඉඳලා ගහපන්. උ මාර උන් ඌ මාර රට කරනවා මේ. උඩ ඉඳලා ගහපන්. මේ පැත්තේ ඉන්නේ මේ පැත්තේ ඉන්නේ මේ පැත්තේ ඉන්නේ. ආ උගා බයිසන් එකක් විතරයි බයිසන් එකක්. ඔව් මෙතන ගහ මෙතන ගහ ගහ උඩ ගහ උඩ ගහ ඔය පැත්තේ පිටිපස්සේ ගහ. ආ නයිස්. තව එකයි උට එකම එකයි. කොහෙද යකෝ එකම එක? අයියෝ. එකයි එකයි බං. ඉවරයි නේ? නෑ බං. බාසිල්. තමයි තමයි හරි. ඌ මං වෝල් එක කඩන් ගහපන්. හරි හරි හරි, ගහපන්, ගහපන්. ඌ ඉවරයි ඌ ඉවරයි බං. ආ. කෙලවුණා. 50 ගානේ තුනක් අද්දා උට. ටෙඩියා හීල් කරන්න. උඹ හීල් කරනවද බාසි? නෑ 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 හීල් කරන්නේ නෑ. Capturing the revival. බාසිල් දිහා බලන් ඉන්න දිස්සු එන ආතල් එකක් දුන්නා. මේක ගමු. මේක. මේ ග්‍රෙනේඩ් තියෙනවද බලපන් ග්‍රෙනේඩ්. ආ වරෙන් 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 එකෙක් වරෙන්. මේ SVD එක කොහෙද ඇලුවේ බාසිල්? අර එක් කරලා ගන්න. මතක නෑ බං. මේ කොයින් නෑ. මං ගාවත් 100යි තියෙන්නේ බං. ටෙඩි උඹ ගාව මේ කීයද තරුවා උඹ ළඟ හීලින් ගන්න එකක් තියෙනවද තරුවා? නෑ නෑ බං. මේ මෙතෙන්ට වරෙන් මෙතෙන්ට වරෙන් කවුරු හරි..